බණ්ඩ එන්නකම් බය නැතුව පාරදිකේ ටෙලිකතාව අපිට බලන්න පුළුවන්. මොකද බණ්ඩ තමයි හැම පැත්තම හැන්ඩල් කරන්නේ. ඉතින් ඔන්න රුවිනිට කතා කරලා රුවිනි තවත් ටිකක් බය කරනවා. සරණි ඒකන අහගෙන ඉන්නවා. එකපාරටම සරණිටත් හිතාගන්න බැ කවුද කතා කරන්නේ කියලා. අනේ ඒ නිසා තමයි සරණි අහගෙන ඉන්නේ. රුවිනි නම් හුඟක්ම බය වෙනවා. බණ්ඩ කියනවා නානාකාරගේ විස්තර ටික. ඉතින් අනේ එතකොට රුවිනි තවත් ටිකක් බය වෙලා වර මොනවද ඕනේ කියලා අහනවා. කොහොම වෙතත් මෙතනදී රුවිනි කරන්නේ රුවින්ට ඕනේ නැති වැඩක්. රුවිනිගේ පාඩුවේ හිටියානම් හරිනේ. සරණි රෙහානුයි ගොඩක් ආදරෙන් ඉන්නවා. ඒකම ඇති මේ දෙන්නට ජීවත් වෙන්න. ඉතින් රුවිනිට තව වැඩක් කොහෙන්ද මේ දෙන්නගෙන් ඇරෙන්න. ඉතින් බණ්ඩ ඉන්න නිසා සරණිගේ විවාහ ජීවිතය රැක ගන්න නම් පුළුවන් වෙයි. ඒ කවදා හරි ඇත දැනගන්නවනේ. එදාට මොනව වෙයිද අපි බලමු.